මල මංගල්‍යයයි. ඒ පාර ඒක යට ගියා නේද? මලේ අනේ මලේ අනේ ගිලිලා නම් මැරෙන්න එපා මලේ. අර මැට්ටි මාවත් ඒ විදිහටම වතුරේ ගිල්ලෝලා මරයි මලේ. ඈ ඈ ඈ මට එහෙම ගිලිලා මැරෙන්නත් බෑ, මට පීනසේ. අනේ මලේ ඈ ඈ මේක නෑනේ. අයියෝ ආවා ආවා අම්මේ නමක් ගමන් නැති මලේ, මලේ නෑ නේ. හරි හරි හරි. අනේ මලේ ඔහොම ඉඳහන් ඈ. ඇයි? ඇයි කියන්නේ? අනේ මලේ උඹට මොකක් හරි ආන්තරාවක් වුණොත් අර මැට්ටි ඒ ආකාරයෙන්ම මාවත් මරයි. අනේ මලේ මං මැරෙන්න බයයි. හොඳ එකා වගේ මේ ගොඩ හරියෙන් ආහන්. වරෙන් මේ වරෙන් මේ වරෙන් මලේ. අනේ මං ගැන අනුකම්පා කළා මේ නා මේ නෑවොත් හරියන්නේ නැත ඈ. ආ. ආන් ඒ පාර ආයෙත් ගියා. අනේ හරි ඕන මඟුලක් කරගනි. මෙන්න මං ගියා. මලත් මං නෙමෙයි බලන්නේ.